හෙලෝ ඔයාලා හැමෝටම ආදරෙන් පිළිගන්නවා Healing Voice Studio YouTube channel එකට. ඔයා සමහර විට ටිකක් මහන්සියෙන් කල්පනාවෙන් ඉන්නවා වෙන්නත් පුළුවන්. ඒත් අද අපි ඒ හැම දේම අමතක කරලා එක මොහොතකට හිනා වෙමුද? එන්නකෝ මාත් එක්ක හිනා වෙන්න. පුංචි රහසක් තියෙනවා කියන්න. ඔයා කවදා හරි හිතුවද පුංචි දෙයකින් ඔයාලගේ ශරීරයත් මනසත් සුවපත් කරන්න වගේම ඔයාලව ලස්සන කරන්නත් පුළුවන් කියලා? ඇත්තටම එහෙම කරන්න පුළුවන්. ඉතින් ඒ දේ කරන රහස තමයි අපේ හිනාව. මේක පුංචි දෙයක් වගේ පෙනුනට ඔයාලා දන්නවද අපි හිනා වෙද්දි අපේ මොළෙන් සතුට හෝමෝන පිට වෙනවා. මේ හරහා අපේ ශරීරය සුවපත් වෙනවා. ඉතින් අපි හිතා මතා හිනා වුණත් අපේ හිත සතුටින් පිරෙනවා. ඒ හරහා අපි තුළ සෙල්ෆ් ලව් ඇති වෙනවා. ඒ වගේම හිනා වෙද්දි ඔයාගේ ශරීරයේ ධනාත්මක ශක්තිය වැඩි වෙනවා. මේ ශක්තිය අපේ ඕරා එක දීප්තිමත් කරනවා. ඒ හරහා අපේ බාහිර රූපයත් ලස්සන වෙනවා. ඔයාට හිතෙනවා නම් අනේ මගේ මූණ ලස්සන මදි, අනේ මං තව ටිකක් ලස්සන වුණා නම් හොඳයි, මගේ හිතේ කිසි සතුටක් නෑ, හැම දේම එපා වෙලා වගේ, මෙන්න මේ වගේ ප්‍රශ්න තියෙනවා නම් මං මේ කියලා දෙන පුංචි ටිප් එක කරලා බලන්නකෝ. මොකද්ද දන්නවද කරන්න තියෙන්නේ? ඔයා කොච්චර කාර්යබහුල වුණත් යනවා නේද කණ්ණාඩිය ළඟට. ඔයා කණ්ණාඩිය ඉස්සරහට යන හැම වෙලේම ඔයාගේ දිහා ආදරෙන් බලාගෙන ඔයාටම ලස්සනට හිනා වෙන්නකෝ. එහෙම හිනා වෙන ගමන් හිතන්න ඕනේ නැත්තම් කියන්න ඕනේ, වාව් මගේ හිනාව ලස්සන. වාව් මං හිනා වෙද්දි මගේ මූණ කොච්චර ලස්සනයිද. මෙන්න මේ වගේ ධනාත්මක දේවල් හිතන්න ඕනේ ඔයා හිනා වෙන ගමන්. මේ දේ දිගටම කරන්නකෝ. ටික දවසක් යනකොට ඔයාටම තේරෙයි ඔයාගේ මූණ තිබුණට වඩා ගොඩාක් ලස්සන වෙලා, ඔයාගේ මූණ ග්ලෝ වෙලා, ඔයාගේ හිනාව තිබුණට වඩා ගොඩාක් ලස්සන වෙලා, ඒ වගේම ඔයාගේ හිතත් සතුටින් පිරිලා කියලා ඔයාටම දැනෙයි. ඉතින් අද ඉඳන් මෙන්න මේ මිරර් ස්මයිල් ටිප් එක කරන ගමන් පොඩි පොඩි දේවල් වලටත් ලස්සනට හිනා වෙන්න පුරුදු වෙන්න. ඔයාගේ හදවතේ තියෙන ග්ලෝ එක එළියට දෙන්න බය වෙන්න එපා. ඉතින් මේ පණිවිඩය ඔයාට වටිනවා නම්, මේ වීඩියෝ එකට ඔයා කැමති නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. එහෙනම් ආයිමත් ඉක්මනටම ලස්සන වීඩියෝ එකක් අරන් එන්නම්. හැමෝම සතුටින් හිනා වෙලා පරිස්සමින් ඉන්න.